සුබ දවසක් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා සිටියකින් තවත් අලුත් වීඩියෝ එක. අද මම ගෙනලා තියෙන්නේ ඔයාලට ගේමර්ස්ලාට ගේම් ප්ලේ කරන ඔයාලට ගොඩක් වැදගත් වෙන දෙයක්. ඒ කියන්නේ කම්පියුටර් එක ලැප්ටොප් එකක් පාවිච්චි කරලා ගේම් ප්ලේ කරන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝවක් තමයි ගෙනලා තියෙන්නේ. අද ගෙනලා තියෙන වීඩියෝ එක ඔයාලා සරලවම කිව්වොත් එimhe ඔයාලට පේනදී මගේ දැන් මේ ගේම් ප්ලේ වීඩියෝ එකේ සයිඩ් එකෙන් ඔයාලට පුළුවන් ඔයාලට පේනවා මගේ කම්පියුටර් එකේ මේ වෙද්දී ග්‍රැෆික් කාඩ් එක RAM එක ප්‍රොසෙසර් එක ඒ වගේම ෆ්‍රේම් රේට් එක කොයි වගේද මේ ගේම් එකට යූස් වෙන්නේ කියලා. අන්න ඒ විදිහට ඔයාලත් ගේම් ප්ලේ කරද්දී ඔයාගේ කම්පියුටර් එකේ ඔයාගේ performance monitor කරන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අපි වීඩියෝ එක ටක් ගාලා මේක ගැන කතා කරමු. හරි අපි දැන් අපේ වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. මෙතනදී අර මම මුලින් කිව්වා වගේ අපි දැන් කරන්න යන්නේ අර මම මුලින් පෙන්නුවා වගේ ඔයාගේ කම්පියුටර් එක නැත්නම් ලැප්ටොප් එකේදී ගේම් ප්ලේ කරද්දී ගේම් ප්ලේ එකට ඔයාගේ කම්පියුටර් එකේ performance කොහොමද යූස් වෙන්නේ කියලා මොනිටර් කරන්නේ කොහොමද කියලා අන්න ඒක සෙටප් කරන්න තමයි අපි දැන් යන්නේ. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ බොහොම සරලවම පොඩි software එකකට install කරගන්න තමයි තියෙන්නේ. අපි ඒ software එක මොකක්ද ඒක install කරන්නේ කොහොමද කියලා දැන් බලමු. මෙතනදී ඔයාලට බොහොම සරලව ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාගේ කම්පියුටර් එක නැත්නම් ලැප්ටොප් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් ඕපන් කරන්න. මම මේ වෙද්දි මගේ තියෙන වෙබ් බ්‍රවුසර් මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඔයාලට ඊට පස්සේ ඔයාලට වෙබ් බ්‍රවුසර් ඕපන් කරගත්තට පස්සේ ඔයාලා දන්නවා ඒකේ තියෙන සර්ච් බාර් එකේ සර්ච් කරන්න. අන්න ඒ සර්ච් බාර් එකේ සර්ච් කරගන්න තියෙන්නේ මෙන්න මේ software එකේ නම. ඒ කියන්නේ MSI Afterburner කියන software එක තමයි අපි use කරන්නේ. අන්න ඒ software එකේ නම සර්ච් කරගන්න. ඒක සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ සර්ච් රිසල්ට් එකක් බලා ගන්න පුළුවන් වෙයි. අන්න ඒ සර්ච් රිසල්ට් එකේ ඔයාලා බලන්න MSI නැත්නම් www.msi.com කියන official site එකට යන්න පුළුවන් තරම් බලන්න. එහෙම ඔයාලට site එක හොයාගන්න කම්මැලි නම් නැත්නම් පොඩ්ඩක් මේක හොයාගන්න බැරි නම් ඔයාලට පුළුවන් පල්ල description box එකේ තියෙන link එක අන්න ඒ link එක click කරලා කෙලින්ම ඔයාලට site එකේ download page එකට මෙන්න පුළුවන්. ඔයාලා ඒ විදිහට ඔයාලට ඕන link එක click කරලා එන්න පුළුවන්. නැත්නම් මේ විදිහට search කරලා එන්නත් පුළුවන්. මම මෙන්න මේ විදිහට site එක open කරගන්නවා. සයිට් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බොහොම ලස්සන ඉන්ටර්ෆේස් එකක් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්. MSI Afterburner කියලා මෙතන MSI logo අපි දාලා පුරුදු logo එක බලා ගන්න පුළුවන්. අන්න ඒ විදිහට ඔයාලට මේකත් බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ මේ සයිට් එක අපම බොහොම සිම්පල් සයිට් එකක් තියෙන ඕන කෙනෙක්ට ඇවිල්ලා ටක් ගාලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙන්න මෙතන MSI Afterburner කියන එක තැන යටින් ඔයාලට බලා ගන්න පුළුවන් බටන් දෙකක් තියෙනවා. අන්න එතෙන්දී ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන MSI Afterburner එකේ 4.6.5 final කියන version එක. ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගත්තට ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට මම රෙකමන්ඩ් කරනවා මේකට යනවා නම් ඔයාලා හොඳයි කියලා. මම මෙතන මේ ක්ලික් කරනවා. ඒ ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඔයාලට බලා ගන්න මෙගාබයිට් 53ක් වගේ බොහොම පොඩි සෙටප් එකක් තමයි මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මේක ඩවුන්ලෝඩ් වෙනකන් පොඩ්ඩක් ඉමු. රයිට් මෙන්න මේ විදිහට දැන් මම මේකේ සෙටප් එක ඩවුන්ලෝඩ් කරලා ඉවරයි. අපි ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ ෆයිල් එක ඕපන් කරගන්න. ගොඩක් දුරට ඔයාලා ඩවුන්ලෝඩ් කරනකොට ඔයාගේ මේක ඩවුන්ලෝඩ් වෙන්නේ ඔයාගේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකනේ. ඔයාලට පේනවා මෙන්න මේ වෙද්දි මගේ MSI Afterburner කියන එක මෙතන ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉස්සෙල්ලාම කරගන්න ඕන ඔයාලා මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕන. මම මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න කලින් කට්ටියට ලේසි වෙන්න බලා ගන්න ලේසි වෙන්න මම මේක ඩෙස්ක්ටොප් එකට ගන්නවා. අනේ අපි මෙතනම ඒක කරමුකෝ. රයිට් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඉවරනාට පස්සේ මේකදී zip file එක තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. මේකට ඔයාලට WinRAR නැත්නම් ඔයාගාව තියෙන zip file එක එක්ස්ට්‍රැක්ට් කරගන්න පුළුවන් software පාවිච්චි කරලා ඔයාගාව අනිවාර්ය WinRAR ඇතිනේ. WinRAR පාවිච්චි කරලා මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕන මේ zip file එක. මම මේ විදිහට මේක එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. එක්ස්ට්‍රැක්ට් කිය කළා මම එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් මතු වුණා මගේ එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ setup එක මෙතනදී ඔයාලට බලා ගන්න MSI Afterburner setup එක ඔයාලට මෙන්න මෙතනින් මතු වුණා. ඒ කියන්නේ මේක එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ setup එක ඕපන් කරගන්න තමයි තියෙන්නේ. ඒකට ඔයාලා ඩබල් රයිට් ක්ලික් කරලා හරි ඩබල් ක්ලික් කරලා හරි පුළුවන් එක ඕපන් කරගන්න. මම ඩබල් ක්ලික් කරලා මේක ඕපන් කරගන්නවා. රයිට් ක්ලික් කරලා ඕපන් කරගන්නවා. මෙන්න මේ විදිහට ඊළඟට ඔයාලා දන්නවා අර user account control කියන මේ window එකට ඇවිල්ලා එන මේක එන්නේ yes or no කරන්න. ඒක yes කරන්න ඔයාලා. ඒක yes කරාට පස්සේ අපේ setup එක මෙන්න මේ විදිහට open වෙනවා. ඔයාලට බලන්න පුළුවන් ඉස්සෙල්ලාම language එක ගන්න ඒක english දීලා okay කරන්න. ඊළඟට ඉතින් අපි හැමෝම දන්න ඕනම software install කරගන්න විදිහට තමයි යන්නේ. මම විශේෂ දෙයක් තිබ්බොත් කියන්න. දැන් අපි ටක් ගාලා මේක install කරගමු. මේ විදිහට ඔයාලට තියෙන දේවල් app set කරගන්න නැත්නම් next දීගෙන යන්න තමයි තියෙන්නේ. මේ විදිහට next දීලා මෙන්න මේ විදිහට next දීගෙන ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට දැන් අපේ මේක install වෙන්න පටන් ගත්තා.
රයිට් මෙන්න මේක ඉන්ස්ටෝල් වෙලා ඉවර වෙනවත් එක්කම තවත් සෙටප් එකක් මේකේ ඔටෝම ඉන්ස්ටෝල් වෙනවා මේකත් ඔයාලා අනිවාර්යෙන් කරගන්න ඕනේ මේකෙන් තමයි සම්පූර්ණයෙන්ම ඔයාගේ ගේම් එක ඇතුළේදී ඔයාගේ දේවල් මොන්ටර් කරන එක පෙන්නන වැඩේ කරන්නේ මෙන්න මේ software එකෙන් මේක ගැන ලොකුවට හිතන්න ඕනේ ඔයාලා මේකත් ඉන්ස්ටෝල් කරගන්න ඊළඟට ඕකේ දීලා මේ විදිහට මේ විදිහට එනේවට ඔක්කොම අර සුපුරුදු software ඉන්ස්ටෝල් කරගන්න විදිහම තමයි තියෙන්නේ බොහොම පොඩි software දෙකක් තමයි මේකේ තියෙන්නේ මේ ටික next දීලා ඉන්ස්ටෝල් කරගන්න තමයි තියෙන්නේ මේකත් දැන් මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතෙන්දී අහනවා රීස්ටාර්ට් කරන්නද කියලා මේක මම නෝදින්නම් මේ විදිහට දුන්නාට පස්සේ හරි මෙන්න මේ වගේ මේකේ මේක මම ටික එක අයින් කරලා ෆිනිෂ් කරනවා ඊළඟට ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට මේක වෙලා ඉවරයි දැන් තියෙන්නේ මෙතන ඔයාලට මේ ටික එක ඔයාලා ඕන නම් අයින් කරලා මේ ෆිනිෂ් කියන එක ඔබන්න මම ඉතින් දැන් කෙලින්ම ඒක ඕපන් වුණාට කමක් නැති හින්දා මම රන් MSI after burn එක ටික එක දාලා ෆිනිෂ් කියන එක ක්ලික් කරනවා රයිට් අර විදිහට ෆිනිෂ් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට MSI after burn software එක ඕපන් වෙනවා මෙතනදී ඔයාලට සමහර විට මේ MSI after burn software එක මගේ වීඩියෝ එකේ දකින්න ඉන්ටර්ෆේස් එක නෙමෙයි ඔයාලට ඕපන් වෙන්න තියෙන්නේ ඕපන් වෙලා තියෙන්නේ ඒ මොන ඉන්ටර්ෆේස් එකෙන් ඔයාලගේ MSI after burn software එක ඕපන් වුණත් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේකේ පොඩ්ඩක් රවුමක් ගිහිල්ලා මෙන්න මේ setting icon එක හොයාගන්න. මෙතන setting icon එක හොයාගත්තට පස්සේ මෙන්න මේ setting icon එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේකේ වැදගත් මෙන්න MSI Afterburner software එකේ properties panel එක open වෙනවා. මේ properties panel එක open වෙලා open වුණාට පස්සේ මම ඉස්සරලම අර අපේ මේකේ ප්‍රධාන purpose එක වෙච්චි ඔයාගේ computer game monitoring කියන game එකේ performance game එකට ගියාට පස්සේ ඔයාගේ computer එකේ performance monitoring part එකට යන්න කලින් මම ඔයාලට මෙන්න මේ මෙතනදී ඔයාගේ MSI Afterburner software එකේ user interface ප්‍රශ්නෙට විසඳුමක් කරන් එන්නම් ඒ කියන්නේ මේ එකිනෙකාගෙන් එක්කෙනාට මේ software එක install කරද්දී interface එක වෙනස් වෙන්නේ ඇයි කියන එකට මම හේතුව කියන්නම් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ පේනදී ඔයාලට tab එකක් මෙන්න මේ panel මෙතන පේනවා ඇති එක tab තියෙන panel එකක් අන්න ඒ panel එකේ ඔයා මෙන්න මෙතන side එකට මේ බටන් එක ක්ලික් කරලා කොනටම ගිහිල්ලා මෙන්න මෙතන කොනේම තියෙනවා අයිඩියම තියෙනවා user interface කියලා මේ tab එක අන්න ඒ ක්ලික් කරන්න. රයිට් ඔයාලා මෙන්න මේ user interface එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පල්හැඩ ආවට පස්සේ ඔයාලට පේනදී මෙන්න මේ interface එක මෙතනත් පේනවා. මෙතනින් අපිට තියෙන්නේ මෙන්න මේ ෆොටෝ පේනවදනේ. අන්න ඒක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේකේ ස්කින් මාරු කරන්න. ඔයාලට පේනවා මම දැන් එකක් මාරු කරලා පේනවා. ඔයාලට පේනදී මෙන්න මෙතන මේකෙදී මාරු වුණා. ඔයාලට කැමතියි මේ විදිහට මාරු කරගන්න පුළුවන්. ඒක මාරු කරගන්න එක හෝ නැතිදී ඔයාගේ කැමැත්ත මත ඔයාලා මේ විදිහට පල්ලයට ගිහලා කැමතියක් තියෙනවා ඒක සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙතන පල්ලෙට ඇවිල්ලා මෙන්න මේදී අලු පාට එකක් මට හම්බුණා. මම ඒක ඒක දාලා apply කියන බටන් එක ක්ලික් කරනවා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මේක ඕපන් වුණා. ආපහු close වෙලා ඕපන් වුණා. MSI Afterburner එක ඔයාලට පේනවා ස්ක්‍රීන් එක වෙනස් වුණා. ඒක තමයි ඒ විදිහට තමයි ඔයාලට මේකේ ස්ක්‍රීන් එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ඕක කියන එක ක්ලික් කරනවා. අන්න ඒ විදිහට දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මගේ MSI Afterburner එක අලුත් විදිහකට ඕපන් වුණා. දැන් ආයෙ මම කරන්න යන්නේ අර අපේ මේකේ ප්‍රධාන purpose එක වෙච්ච දේ. ඒ කියන්නේ අපි අපේ computer game play කරද්දී game computer එකේ performance monitor කරන්න ගියේ. අන්න ඒක කරන්නේ කොහොමද කියලා කතා කරන්න තමයි දැන් යන්නේ. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ආයෙත් setting button එක click කරලා setting වලට එන්න. setting වලට ආවට පස්සේ ඔයාලට පේනවා මේ උඩ panel එකේ තියෙනවා monitoring කියලා tab එක. අන්න ඒ tab එකට යන්න. ඒ tab එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මෙතන GPU temperature, GPU usage, memory usage, ඒ වගේ තව ටිකක් යටට ගියොත් එන CPU usage එකත් ඔයාලට හොයාගන්න පුළුවන්. අන්න ඒ දේවල් ඔයාගේ මොන්ටර් වෙන්න ඕන දේවල් ටික ඔයා සිලෙක්ට් කරගන්න තමයි දැන් තියෙන්නේ. ඒකට ඔයාලට බොහොම සරලවම කරන්න තියෙන්නේ. ඔයාගේ මෙන්න මෙතන තියෙන ඔයාට ඕන දැන් අපි GPU temperature GPU usage එක ඔයාට දාගන්න මේ ඔයාගේ මොන්ටරින් කරන්න එකට දාගන්න ඕන. මෙන්න මේ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා මේ විදිහට මේක නිල් පාටට සිලෙක්ට් වෙනවා. ඒ සිලෙක්ට් වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පළවෙනි පාට ඕපන් වෙනවා නම් ඔයාට අනිවාර්යෙන් මෙන්න මේ විදිහට පෙන්වන්නේ. ඔයා ඉස්සෙල්ලා මේක ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔයාට පෙන්වන්නේ in OSD කියලා. නැත්නම් in on screen display කියන විදිහට මේක මෙතන පෙන්වන්නේ. එතනදි පෙන්වන්නේ මෙන්න මේ වගේ නිකම් හිස් තැනක් තමයි පෙන්වන්නේ. මෙන්න මේ වගේ හිස් තැනක් පෙන්වන්නේ. ඒකට හේතුව තමයි මම මේ වෙද්දි මේවා මගේ මොනිටරින් වෙන්න දාලා තියෙන්නේ. ඒ කියන්නේ මගේ ගේම්ස් වල මේවා මොනිටරින් වෙන්න දාලා තියෙන්නේ. ඒක වෙලන්නේ කොහොමද කියලා දැන් මගේ GPU usage එක මම සිලෙක්ට් කරලා තියෙන්නේ. ඒකේ යටට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් show in on screen display කියලා මෙන්න මෙතන තියෙනවා පොඩි tag එකක්. මෙන්න මේකට ටික් එක දාගන්න ඕනේ. මෙන්න මේක ටික් එක දැන් දාලා තියෙනවා. මම මේ ටික් එක ඕෆ් කරලා ඔයාලට පේනදී මෙන්න මෙතන in OSD කියන එක නැති වුණා. ඒ කියන්නේ දැන් ඔයා ගේම් එක ප්ලේ කරොත් ගේම් ප්ලේ එකේදී මෙන්න මේ GPU usage එක පෙන්වන්නේ නැහැ කියන එක තමයි ඔය කියන්නේ.
දැන් වෙන්න ඕන අපිට වෙන්න ඕන මේ GPU usage එක පෙන්වන්නනේ. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේක ටික් එක දාන එක. ඒ විදිහට ඔයාට ඕන දේවල් ටික මෙතන පල්ලට ගිහිල්ලා ඕන දේවල් හොයාගෙන ටික් එක දාගන්න තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාට මේ විදිහට පල්ලයට ඇද්දි ඔයාලට හම්බෙන්න පුළුවන් මෙන්න මේ වගේ. ඔයාට ඕන සමහරට ෆ්‍රේම් රේට් එක වගේ දේවල් මොනිටර් කරන්න. ඒ වුණා ෆ්‍රේම් රේට් එකට යනකොට දැන් ඔයා හිතන්නකෝ දැන් මෙන්න මෙතන මේ ෆ්‍රේම් රේට් කියලා තියෙනවානේ. මෙන්න මේක ක්ලික් කරාම ඔයාට දැන් මේක ෂෝ ඕන් ස්ක්‍රීන් ඩිස්ප්ලේ දාන්න විදියක් නැහැ. ඒ ක්ලික් කරලා පස්සේ පල්ලයට ආවට පස්සේ මේක සිලෙක්ට් කරන්න බෑ සිලෙක්ට් කරන්න බෑ මොකද මේක දැන් අලු පාටින් පෙන්නන්නේ. ඒ කියන්නේ ඒක නිකන් ඒක වැඩ කරන්නේ නැහැ වගේ. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඔයාලට පේනවාද මේ සයිඩ් එකේ හරිමාක් වගේ තියෙනවා. කියන්නේ හරි ලකුණු වගේ. අන්නේ හරි ලකුණු වල මෙන්න මේ ෆ්‍රේම් රේට් කියන එකට හරි ලකුණ වැටිලා නැහැ. ඒ කියන්නේ ඔයාලට පේන ලාවට පේනවා. ඒවට මේ වගේ කළු පාටට හොඳට පැහැදිලිව පේන්න වැටිලා නැහැ. එතනදී ඔයා කරන්න ඕනේ මේ ෆ්‍රේම් රේට් කියන තැන එකපාරක් ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා ෆ්‍රේම් රේට් කියන එකත් හරි ලකුණ වැටුණා. එතකොට ඔයාට ෆ්‍රේම් රේට් කියන තැනට හරි ලකුණ වැටුණා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ පැනල් එකට ඇක්සස් තියෙනවා. එතකොට ඔයා මෙතනට ඇවිල්ලා මේ පැනල් එකේ තියෙන show on screen display කියන ටික් එක දාගන්න තියෙනවා. ඔයා ඒ විදිහට ඔයාට ඕන දේවල් ටික සිලෙක්ට් කරලා ටික් එක දාලා ඊළඟට කරලා මෙන්න මේ apply කියන බටන් එක ක්ලික් කරලා okay කියන එක ක්ලික් කරගන්න. ඒ විදිහට ඔයාට ඒ ටික හදාගත්තා වගේ MSI Afterburner එකේ වැඩ ටික ඉවරයි. ඊළඟට ඉතින් බොහොම සරලව තියෙන ඊළඟට ඔයාලට ගේම් එකක් ඕපන් කරලා ප්ලේ කරන්න තමයි තියෙන්නේ. ඒ වුණාට මම මෙතෙන් තව දෙයක් ඔයාලට කියලා දෙන්නම්. ඒ කියන්නේ අපිට මේකත් එක්ක තව software එකක් ඕපන් වුණානේ. install වුණානේ. අන්න ඒ software ගැන මම පොඩ්ඩක් කතා කරන්න. මෙන්න මේ software එක මොකක්ද කිව්වොත් එimhe මේ software එකෙන් තමයි ඔයාගේ computer එකේ ඔයා game play කරද්දි game එකේ අර දේවල් ටික display කරන්න උදව් කරන software එකක් විදිහට අපිට මේ software එක කියන්න පුළුවන්. මේ software එකේ තියෙන දේවල් මම ලොකුවට කතා කරන්නේ නැහැ. මෙතෙන්දී ඔයාලට වැදගත් වෙයි කියලා හිතන එක දෙයක් ගැන මම පොඩ්ඩක් මෙතෙන්දී highlight කරන්න. ඒ මොකක්ද කිව්වොත් එimhe ඔයාලට ඔයාගේ display එකේ දැන් ඔයා දකින්නදී මගේ නම් මෙන්න මේ හරිය තමයි අර දේවල් ටික details ටික පෙන්වුවේ. එහෙම නැතුව ඔයාට ඒ ටික මෙන්න මේ වගේ side එකකින් පෙන්වන්න ඕන නම් මේ පැත්තෙන් වගේ පෙන්වන්න ඕන. ඔයාට පුළුවන් මෙන්න මේතන තියෙන මේ මෙතනට ඇවිල්ලා මේකේ දැන් මගේ මෙතන මේ 60 කියලා තියෙනවානේ. අන්න ඒක දැන් මේ කොනේ තියෙන. ඒක ඔයාලට මේ කොන්ට ගන්න පුළුවන්. නැත්නම් මේ කොන්ට ගන්න පුළුවන්. මේ කොන්ට ගන්න පුළුවන්. මට හිතෙනවා මට මේ කොන හොඳයි කියලා. අන්න ඉතින් එතන දීලා ඒ විදිහට ඒක සිලෙක්ට් කරලා මම මේක මිනිමයිස් කරගන්නවා. ඒ විදිහට දැන් ඔයාගේ software දෙකම background එක run වෙන්න තියෙන්න ඕනේ. ඒ කියන්නේ MSI Afterburner එකත් මෙතනදී ඔයාලා අර ටික setup කරලා close කරගන්න එපා. ඒකත් මිනිමයිස් කරගන්න. ඒ විදිහට කරගෙන ඊළඟට කරන්න තියෙන්නේ අපි ගේම් එකක් ප්ලේ කරන්න යන්න. අපි දැන් මම මේ විදිහට මම ගේම් එක ප්ලේ කරන්න යනවා. මම අර කලින් ප්ලේ කරගෙන හිටපු ගේම් එක මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඒ ගේම් එකට ආවට පස්සේ ඔයාලා බලන්න බලන්න දැන් අර විදිහට ලස්සනට අපේ ඩීටේල්ස් ටික පෙන්නන්න පටන් ගන්න තියෙන්නේ. මෙතනදී මට ඔයාලට තව එක දෙයක් කියන්න බැරි වෙනවා. ඒකට අපි ආපස්සට MSI Afterburner එක ඕපන් කරගන්න ඕන. ඒ අමතක වෙච්ච දේවල්ට වෙන්නන්න මම මේ විදිහට MSI Afterburner එක ඕපන් කරගෙන ඒකේ properties වලට එනවා. ඒකේ monitoring වලට ආවට පස්සේ ඔයා දැක්කත් දන්නේ මෙන්න මේ GPU temperature කියන GPU usage දැන් ඔයා ඒක select කරාට පස්සේ show on screen display කියන දේ එහා පැත්තේ තියෙනවා තව box එකක්. අන්නේ box එකේ මෙන්න මෙතන තියෙන text කියලා. මෙතන ඔයාලා පේන text කියන එකට යට graph නැත්නම් graphic කියලා එකක් තියෙනවා. මේ graphic කියන එකෙන් පෙන්නන්නේ දැන් GPU usage එක අපිට පුළුවන් මේක graphic එකක් විදිහට පෙන්වන්න. ඒක මම ඔයාලට කරලම් පෙන්නන්න. මම ඒකට GPU usage එක නැතුව මම මේකට memory usage එක පාවිච්චි කරනවා. memory usage එකට ඇවිල්ලා මෙන්න මේ text කියන එක වෙනකොට graphic කියන එක දානවා. ඊට පස්සේ මෙන්න මේ apply කියන එක use දානවා. ඔයාලට පේනද? දැන් memory usage එක පෙන්නන්නේ මෙන්න මේ විදියට. ඊට පස්සේ ඔයාලට මේකේ තව option එකක් තියෙනවා text උයි graphic උයි දෙකම තියෙන්නේ. අන්න ඒක select කරලා apply කරොත් එහෙම ඔයාලට පේනවා ඇති memory usage RAM එකේ usage එක පෙන්නනවා. ඒ වගේ මේකත් පෙන්නනවා. එතන කිව්වොත් මට නම් මේකේ හොඳ මේක ටෙක්ස්ට් එකක් විදිහට තියෙන එක. එහෙනම් මම ටෙක්ස්ට් කියන එක සිලෙක්ට් කරලා ඇප්ලයි කරගන්නවා. ඊට පස්සේ ඕකේ දෙන්න තමයි තියෙන්නේ. දැන් මගේ ගේම් එකේ මෙන්න මේ විදිහට මේක සයිඩ් එකේ පෙන්නනවා. දැන් ඔයාලට තේරෙන්නේ නැතිනේ කොහොමද මේ MSI Afterburner software එක වැඩ කරන්නේ කියලා. අපි දැන් මේ වීඩියෝ එක අන්තිම හැයට තමයි ඇවිල්ලා තියෙන්නේ. මොකද ඒක දැන් MSI Afterburner software ගැන කතා කරන තියෙන හැම දෙයක්ම ගැනම වගේ අපි මේ විදිහට කතා කරලා ඉවරයි. ඉතින් මං හිතනවා මේ MSI Afterburner software එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඒ වගේ මේක මේ වෙද්දි ඔයාලට තිබෙ ප්‍රශ්නයක් විසඳිලා ඇති. ඒ වගේ මේ ගැන නොතේරෙන තැනක් එහෙම තිබ්බොත් එනවා නිකන් ප්‍රශ්න පල්ලයක් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳ නැහැ වීඩියෝ ලයික් කරන්න, channel එක subscribe කරන්න, subscribe කරලා notification එක නැත් all කරගන්න. එහෙනම් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හම්බෙමු.